පසුගිය රජය සමයේදී අර සංහිඳියාව කියන වචනය සහ වචනේ අර්ථය ඕනෑවටත් වඩා හුවා දැක්වීම සඳහා ජාතික ආරක්ෂාව ඒ රජය මගින් සම්පූර්ණයෙන් පැත්තකට දැම්මා. ජාතික ආරක්ෂාව ලිඳපතුලටම කඩාගෙන වැටුණා. ඒකට හොඳම උදාහරණය තමයි පාස්කු ඉරිදා ඇතිවෙච්ච ප්‍රහාරය. ඒ පාස්කු ඉරිදා ප්‍රහාරය ඇතිවෙන්න ප්‍රධාන හේතුව මොකක්ද කියලා නොසලකලිමත්කම කියලා කිව්වහම වගකිය යුතු තනතුරු වලට වගකිය යුත්තන් වෙනුවට වගකීමක් ගන්න බැරි අයවලුන් පත් කරපුවාම ඇතිවන තත්ත්වය ඒකයි.